ආයුබෝවන්. මගේ නමゆかこ佐藤。まず、はい、皆さんにお会いできましたこと大変嬉しく思います。ありがとうございます。 අද දවසේ හැම දෙනාම මෙතන දැක ගැනීමට හම්බ වුණ එක ගැන මම සතුටු වෙනවා. ස්තුතියි කියලා. はい、私は、N3 レベルの、会話の、授業と、あとお辞儀や挨拶と皆さんにお伝えしていきます。 මේ සෙන්සේ වෙන්නේ ඔයගොල්ලන් JFT කියන විභාගයටයි මේකෙන් මුහුණ දෙන්නේ. ඊට පස්සේ ඊටත් උඩින් යන ලෙවල් එකක් තියෙනවා N3 කියලා. JFT එකෙන් විතරක් නවතින්නේ නැතුව ඉස්සරහටත් ඉගෙන ගන්න ඕනේ ජපානය යන්න, ඒ කියන්නේ කතන පුහුණුව එහෙම ඕනේ හින්දා. ඒතකොට එතනදී සෙන්සේව හම්බ වෙනවා ඒ ඉගැන්වීම් සහ ඊට අමතරව ජපානයේ තියෙන සිරිත් විරිත් නැත්තම් ඒ ආචාර කරන ක්‍රම පිළිබඳව උගන්වන්න ඉන්නේ මේ සෙන්සේ. 日本語や日本の文化について知っていただくことは私たちもとても嬉しいですし、皆さんにとっても楽しいことだと思っています。 එතකොට ජපන් භාෂාව සහ ජපානයේ සිරිත් විරිත් නැත්තම් ජපානයේ සංස්කෘතිය ගැන උගන්වන එක අපිටත් අපි ඒක බොහොම සන්තෝෂයෙන් කැමති උගන්වන්න සහ ඒක බොහොම විනෝදජනකයි කියලාද කියන්නේ උලන් කොහොම හරි. ඒ නිසා මේ ඒක අපි ඒක අපිත් එක්ක ඉගෙන ගන්න එක ඔයගොල්ලන්ටත් හොඳ දෙයක් වේවි කියලා කියනවා.